බය වුණා නේ. බයයි අම්මගේ රෙද්ද. දැන් උඹමනේ යකෝ කිව්වේ මේ කනත්තේ හොල්මන් ඉන්නවා මං දැකලා තියෙනවා පෙන්නන්න පුළුවන් කෝ පෙන්නපන්කෝ කෝ නෑනේ කෝ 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 හොල්මන්. එක අනේ මේ අනේ මේ මම කිව්වේ ඔයාට රෑ වුම කියලා. යකෝ මේ හවස ඇවිල්ලා හොල්මන් බලන්න පුළුවන්ද කියන්කෝ. රෑ ආවනම් ඔන්න හොල්මන් පෙන්නන්න තිබ්බා. යකෝ ඉතින් වැඩක් තියනවා කියන්කෝ හවස ඇවිල්ලා. ඔයා බය හින්දා නේද හවසෙමු කිව්වේ. අනේ මේ රෑට එන්න බෑ කිව්වේ බය කර නෙමෙයි බල්ලෝ. යකෝ මම රෑට එන්න බෑ කිව්වේ රෑට හොල්මන් පේන්නේ නෑ කරුවලේ. යකෝ හවස ආවම පේනවනේ. කෝ පෙන්නපන් හොල්මන්. හොල්මන් පෙන්නපන්. හොල්මන් නෑනේ බං. මම මේ බය මිනිහෙක් නෙමෙයි බං. බ්ලා බ්ලා බ්ලා. අනේ මේ උඹේ බයිලා ඇති බං. දැන් මට යන්ද? යන් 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 යන්. මට චූත් බරයි. ආන්න බය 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 බය. බය හින්දා නේද චූ බර. අනේ ආයි බයක් ගන්න යකෝ මගේ ශබ්දකෝෂේ බයක් නෑ යන්නේ නෑ මං දන්නේ නෑ මං බය නෑ මං උඹට කිව්වනේ. ආ බය නැත්තම් මේ කනත්තේ හොල්මන් කරන ගුණදාස අංකල්ගේ සෝනට චූ කරමු අපි දෙන්න. හරි. චූ කරමු. උඹ හිතන්නේ බයයි කියලානේ. චූ කරමු. ඒ මේක තමයි ගුණදාස අංකල්ගේ සොහොන. එහෙනම් දැන් චූ කරන්න ලෑස්ති වෙමුද? හරි චූ කරමු. දාමුකෝ. ඒ මේ මොකද්ද ඒ සද්දේ? වෙලාව හරි යකෝ. හරියටම 6යි වෙලාව. මේ ටයිම් එකට තමයි ගුණදාස අංකල් එළියට එන්නේ. මේ ඔයා බය වුණා නේ? යන්නේ අල්ලපල්ලා ජේසුපල්ලා බුදුන්පල්ලා විශ්වාස කරනවා විශ්වාස කරා නැත්තම් මට වැඩකුත් නෑ. මං උඹට කිව්වා මං බය නෑ මං බය නෑ. එහෙනම් තරහ නැතුව මගේ බිජ්ජත අරපන්කෝ..